ආයුබෝවන්. අද අපි ඔබට පෙන්වන්නේ මාතර ඉතා හොඳින් සම්බන්ධ වූ ප්‍රදේශයක පිහිටි පදිංචියට, ව්‍යාපාරයකට හෝ ආයෝජනයකට ඉතා සුදුසු බහුවිධ දේපළක්. මෙය හුදෙක් දේපළක් පමණක් නොව පිහිටීම අතින් ලැබෙන වාසියක්. මාතර සිට මිනිත්තු කීපයකින් රාහුල හන්දිය අසල පිහිටි මෙම ස්ථානය ඉතා පහසුවෙන් ළඟා විය හැකි තැනක්. උද්‍යාන අද්දරින් ඇතුළු වෙන විට ඉදිරිපස දොරටුව ප්‍රායෝගික ශාලාවකට සහ පහළ මහලේ පහසු සැකසුමකට විවෘත වෙනවා. කෑම කාමරය, පැන්ට්‍රිය සහ මුළුතැන් ගෙය එදිනෙදා කටයුතු සඳහා එක්ව සකසා ඇති අතර එය දෛනික ජීවිතයට ඉතා ප්‍රායෝගිකයි. පහළ මහලේ නිදන් කාමර දෙකක්ද ඇති අතර ඉදිරිපස සහ පිටුපස කාමර පවුලේ පදිංචියට, අමුත්තන්ට හෝ වෙනත් අවශ්‍යතා සඳහා නම්‍යශීලී බවක් එක් කරනවා. උඩු මහලේ අමතර විසිත්ත කාමරයක්, ප්‍රධාන නිදන කාමරයක් සහ තවත් නිදන කාමර පහසුකම් ඇති අතර එය ඉහළ මහලට වඩාත් පුළුල් සහ ප්‍රයෝජනවත් සැකසුමක් ලබා දෙනවා. පළමු මහලේ වැසිකිළි දෙකක් සහ පහළ මහලේ තවත් කිහිපයක් පහසුව එක් කරන අතර පසුව පඩිපෙළ බැල්කනියට යොමු වෙනවා. එහි ආලෝකය සහ විවෘත බව මෙම චාරිකාව සම්පූර්ණ කරනවා. ඔබ එකම ස්ථානයක පහසුව, නම්‍යශීලී බව සහ අනාගත වටිනාකම සොයන්නේ නම් මෙම දේපළ ඒ සඳහා ඉතා සුදුසුයි. මෙය නැරඹීමට අප හා සම්බන්ධ වන්න.